එතකොට මේ පාඩමේ අපිට කතා කරන්න තියෙනවා ඉස්සෙල්ලාම ජීවීන් අතර පවතින විවිධත්වය කියන කාරණාව. ඊට පස්සේ ආවේනික ලක්ෂණයක් කියන්නේ මොකක්ද කියලා. එතකොට මේ අලුත් වචන කීපයක්ම මේ පාඩමේ අලුතෙන්ම ඔයාලට ඉගෙන ගන්න තියෙනවා. 8 9 ඉගෙන දෙන්නේ නැහැ. මේ 10 වසරෙන් තමයි මේ වචන අලුතෙන්ම ඉගෙන ගන්න තියෙනවා. වචන වලට බය වෙන්න එපා. නිකන් වචන ටිකක් තියෙන්නේ ඒව තේරුම් ගත්තාම අමාරු නෑ. ඊළඟට මිනිස් විශේෂයේ සුලභ සහ දුලභ ආවේනික ලක්ෂණ මොනවාද කියලා ඉගෙන ගන්න තියෙනවා. ඊළඟට ආවේනීය පිළිබඳ මෙන්ඩල්ගේ පරීක්ෂණ කියලා එකක් ඉගෙන ගන්න තියෙනවා. ඊළඟට ප්‍රවේණ විද්‍යාවේ මූලික සංකල්ප මොනවද? මානව ආවේනීය. ඊළඟට මිනිසාගේ ලිංග නිර්ණය කරන්නේ කොහොමද? මානව ප්‍රවේණික ආබාධ මොනවද කියලා සහ ජාන ඉංජිනේරු විද්‍යාව කියන මේ කොටස් ඔක්කොම අපි මේ ප්‍රවේණීය පාඩම ඉවර වෙද්දී කතා කරලා ඉවර කරන්න ඕනේ. අද මේ පාඩමෙන් කතා කරන්නේ අද දවසේ මෙන්න මේ ආවේනීය පිළිබඳ මෙන්ඩල්ගේ පරීක්ෂණ කියන තැනට වෙනකම් අද කතා කරනවා. ඊළඟ දවසේ තමයි ඊටු ටික අපි කතා කරන්නේ. හරිද? එතකොට ඉස්සෙල්ලාම අපි බලමු ආවේනික ලක්ෂණයක් කියලා කියන්නේ මොකක්ද කියලා. ආවේනික ලක්ෂණයක් කියලා කියන්නේ ළමයි පරම්පරාවෙන් පරම්පරාවට සම්ප්‍රේෂණය වෙන ලක්ෂණ. හරිද? එතකොට මොනවාද ආවේ පරම්පරාවෙන් පරම්පරාවට ළමයි සම්ප්‍රේෂණය වෙන්නේ? දැන් ඕගොල්ලෝ චූටි කාලේ හරි ඔයාලට නංගිලා මල්ලිලා හැම ඉන්නවා නම් ඒගොල්ලෝ බලන්න කට්ටිය එනවනේ. ඒගොල්ලෝ ආවම මොකද කියන්නේ? ඒගොල්ලෝ දිහා බලලා. චූටි අය දිහා එහෙම බලලා මොකද කියන්නේ? අම්මා වගේමයි කියනවා නේද? නැත්තම් මොකද කියන්නේ? අනේ තාත්තා වගේමයි කියනවනේ. එහෙම නැත්තම් මොකෝ කියන්නේ? මෙයා නම් අයියට වඩා කළුයි. නැත්තම් මෙයා නම් අයියට වඩා සුදුයි. එහෙම කියනවානේ. ආයෙ මොනවද කියන්නේ? නංගිලා මල්ලිලා එහෙම හම්බුනහම බලන්න එන කට්ටිය. තව මොනවද කියන්නේ? තව කියනවා නේද? අම්මත් සුදුයි. සමහර කට්ටිය එහෙම ඇද හොයන්න එහෙම කට්ටිය ආවම මොකද කියන්නේ? ගෙදර ගිහිල්ලා එයාලා බලලා ගිහිල්ලා කියනවා නේද? අම්මත් සුදුයි, යාළගේ තාත්තත් සුදුයි. හැබැයි හම්බෙච්ච ළමයා නම් හරිම කළුයි. ඇයි දන්නේ නැහනේ? කොහොම කියනවා ගිහිල්ලා අහලා ඇති ඔයාලා. ඒ හරියට මේ ප්‍රවේණීය පාඩම ඉගෙන ගත්ත නැති කට්ටිය තමයි ඒ ගිහිල්ලා කියන්නේ. සුදු දෙන්නෙක්ට කළු දරුවෙක් හම්බුනහම ගිහිල්ලා කියනවා අම්මත් සුදුයි තාත්තත් සුදුයි හැබැයි ළමයා නම් කළුම කළුයි කියන. එහෙම කියන්නේ මේ පාඩම හරියට ඉගෙන ගත්තේ නැති කට්ටිය. නේද? එතකොට අපි දන්නවා කිසියම් ලක්ෂණයක් ඔයාලගේ අම්මගෙන් හරි තාත්තගෙන් හරි ඔයාලට හම්බෙනවා නේද? සමහර වෙලාවට අපි දැක්කහම අඳුර ගන්න පුළුවන් මෙයාගේම නංගි තමයි මේ, මෙයාගේම මල්ලි තමයි මේ කියලා අපිට කවුරුත් කියන්න ඕනෙත් නෑ. දැක්කහම අඳුර ගන්න පුළුවන්. ඒ වෙන්නේ මෙන්න මේ ලක්ෂණ නිසා. එතකොට අන්න ඒ විදිහට එක පරම්පරාවකින් තවත් පරම්පරාවකට සම්ප්‍රේෂණය නිකන් ගමන් කරනවා කියලා හිතන්නකෝ. අන්න ඒ වචනේට අපි දානවා සම්ප්‍රේෂණය කියලා. ගමන් කරනවා කියන එකට අපි විද්‍යාවේදී කියනවා සම්ප්‍රේෂණය කියලා. සම්ප්‍රේෂණය වෙන ලක්ෂණ වලට අපි කියනවා ආවේනික ලක්ෂණයක් කියලා. එතකොට එක් ජීවී විශේෂයකට පොදු ආවේනික ලක්ෂණ තියෙනවා. මොනවාද කියන්නේ බලන්න. අපි මිනිසා කියන ජීවී විශේෂයට පොදු වෙච්ච ආවේනික ලක්ෂණ මොනවාද? නදුනිටත් තියෙනවා අත් දෙකක් නේද? අචිනිටත් තියෙනවා අත් දෙකක්. අපි හැමෝම මිනිස්සු. එතකොට අපි හැමෝටම පොදු ලක්ෂණ තියෙනවා නේ. සංදීපටත් තියෙනවා අත් දෙකක්, නහයක්, කන් දෙකක්. ඒ හැම මිනිස්සෙක්ටම තියෙනවා නේද? අත් දෙකක් තියෙනවා, කකුල් දෙකක් තියෙනවා, කටක් තියෙනවා, නහයක් තියෙනවා, කොණ්ඩේ තියෙනවා. මේ විදිහට හැමෝටම පොදු ලක්ෂණත් තියෙනවා. එක් ජීවී විශේෂයකට පොදු ලක්ෂණත් තියෙනවා. පොදු ආවේනික ලක්ෂණ තියෙනවා. හැබැයි හැමෝම එක වගේද? නදුනී අචිනී එක වගේද? හැම ළමයා දැන් පන්තියේ හැම ළමයාම එක වගේද? නැත්නම් වෙනස්ද? අපි බැලූ බැල්මටම දන්නවනේ වෙනස් කියලා. එතකොට හැමෝම මිනිස්සු. හැබැයි හැමෝටම අත් දෙකක්, කකුල් දෙකක්, ඒ හැම දෙයක්ම තියෙනවා. හැබැයි එකිනෙකාට වෙනස්. එහෙනම් දැන් ඔයාලගේ මේ රූපය බලන්නකෝ. ඔයාලගේ අච්චු පොතේ තියෙන ලෝකයේ එක එක ප්‍රදේශවල වෙස්සන මිනිස්සු. මේ හැමෝම එක වගේද? නැහැ, වෙනස් නේද? අප්‍රිකානු ජාතිකයෙක් දැක්කහම, කොරියානු ජාතිකයෙක් දැක්කහම, ආසියානු ජාතිකයෙක්, ඇමරිකාව, යුරෝපය වගේ රටවල් වලට යද්දී මෙයාලගේ ලොකු විවිධත්වයක් තියෙනවා. කැඩි කැඩි ඇහෙනවා නම් මට ආයි කියන්න. මම කරගෙන යනවා. කැඩි කැඩි ඇහෙනවා නම් කියන්න. එතකොට මේ හැමෝම එක වගේ නෑ. එහෙනම් මෙයාලා වෙනස් වෙන්නේ ළමයි මෙන්න මේ පොදු නොවන විශේෂ ආවේනික ලක්ෂණ නිසා. ඒ අයට ආවේනික වන ලක්ෂණ නිසා. දැන් පූස් බලන්නකෝ. චූටි පූස් පැටවු ඉන්නවා. මෙතන මෙයාලා එක එක වගේ.
හැමෝම එක වගේ නෑ. හැබැයි හැමෝටම තියෙනවා කන් දෙකක් තියෙනවා, හොම්බක් තියෙනවා, නැට්ටක් තියෙනවා. හැබැයි මෙයාලා එකිනෙකට වෙනස්. කුරුල්ලොත් එහෙමයි. ගිරව් ගත්තත් එක එක විදිහේ ගිරව් ඉන්නවා. එහෙනම් මෙන්න මේ කරුණු නිසා ළමයි අපේ ඉස්සෙල්ලාම කතා කරන්න ඕනේ දැන් සත්තු ගැන නෙමෙයි අපි මේ පාඩමේදී විශේෂත්වය දෙනවා මිනිස්සුන්ට. එතකොට මිනිස් විශේෂය ගත්තාම ළමයි මෙයාලා ගාව තියෙන සුලභ ආවේනික ලක්ෂණ. අපි මෙහෙම දැක්කම පන්තිය ගත්තාම පන්තියේ දෙතුන් දෙනෙක් ගත්තාම මේ දෙතුන් දෙනෙක්ට තියෙන්න පුළුවන් සුලභයි. දැන් දැක්කම ගොඩක් ඉන්නවා එහෙම කට්ටිය. අන්න ඒ විදිහේ ආවේනික ලක්ෂණ වලට අපි කියනවා මිනිස් විශේෂයේ පවතින සුලභ ආවේනික ලක්ෂණ කියලා. එතකොට විභාගෙදි මේක අහන්න පුළුවන්. එක්ක ඉරිගහන එකක් හරි ලියන්න හරි එන්න පුළුවන්. එකක් තමයි සමේ වර්ණය. අපේ සමේ වර්ණය මොනවාද ළමයි? සමේ වර්ණ මොනවාද සාමාන්‍යයෙන් තියෙන්නේ? කියන්න බෑ ඔයාලා. තලෙලු සුදු තලෙලු. කළු සුදු සහ තලෙලු නේද? එතකොට මේ විදිහට සමේ වර්ණ කීපයක් තියෙනවා. මේක ඔයාලට මේ ෆොටෝ එකේ පේනවා ඇති. අඩු වැඩි පාටින් ඉඳන් අඩු පාටට වෙනකම් පෙළ ගස්සලා තියෙනවා. එක එක කට්ටිය එක එක පාටයි. අපිට කියන්න බෑ මෙයා කළුයි, මෙයා සුදුයි, මෙයා තලෙලුයි කියලා කියන්න බැරි විදිහ ලොකු පරාසයක මෙයාලා විහිදිලා ඉන්නෝනේ. එතකොට අපි සමස්තයක් විදිහට ගත්තාම මිනිසා කියන ජීවියාගේ තියෙන ආවේනික ලක්ෂණයක් මේක හරි සුලභයි. අපේ පන්තියේ උනත් ගත්තාම සුදු ළමයි ඉන්නවා, තලෙලු ළමයි ඉන්නවා, කළු ළමයි ඉන්නවා. එහෙනම් මේවා සුලභ ආවේනික ලක්ෂණ. ඊළඟට බද්ධ වූ කන්පෙති සහ එහෙම නැත්නම් නිදහස් වූ කන්පෙති. පන්තිය ගත්තත් අපිට ওই දෙපැත්තට බෙදලා ගන්න පුළුවන්. ගොඩක් සමහර ළමයි ඉන්නවා මේ කම්පෙත්ත අග ඔයාලගෙත් ඇති බලන්න. කම්පෙත්තේ අගේ මේ වෙන් වෙලා තියෙන චුට්ටි පෙත්ත ලස්සනට වෙන් වෙලා තියෙනවා. සමහර කට්ටියක තියෙන කම්පෙත්ත කමුලටම ඇලිලා තියෙනවා. අන්න එහෙම කන්පෙති තියෙනවා. සමහර කට්ටියට පුළුවන් දිව රෝල් කරන්න. තව කට්ටියකට දිව රෝල් කරන්න බෑ. මේකට පුළුවන් රෝල් කරන්න දිව 3ක් පුළුවන්. 4යි. බොරුවට උස්සන්න බෑ අත. එතකොට 5ක් පුළුවන්ලු. එහෙනම් ඔන්න 5 දෙනෙක්ට පුළුවන් පන්තිය බලන්න සුලභයි නේද? පන්තියෙම ඉන්නවා 5 දෙනෙක්. එතකොට දැන් අත්පාත් දාගන්න. එතකොට දිව රෝල් කරන්න පුළුවන් නේද? ඒ වගේම සමහර කට්ටියට දිව රෝල් කරන්න බෑ. ඊළඟට දෑත්වල ඇඟිලි පටලවා ගත් විට මොකද වෙන්නේ? මහපට ඇඟිල්ල පිහිටන ස්වභාවය අනුව මෙන්න මේ රූපේ තියෙන විදිහට මහපට ඇඟිල්ල මොන අතේද උඩට එන්නේ කියලා අපිට බලන්න පුළුවන්. ඊළඟට සමහර කට්ටියගේ කම්මුල් වල ගැහෙනවා. එහෙනම් වල ගැසෙන කම්මුල් හෝ එසේ නොවන කම්මුල් කියලාත් අපිට වෙන් කරන්න පුළුවන්. එතකොට ප්‍රශ්නයක් අහුවොත් ඔයාලකට මිනිස් විශේෂයේ පවතින සුලභ, ඒ කියන්නේ වැඩිපුර ටිකක් දකින්න ලැබෙන ලක්ෂණ තමයි මෙන්න මේවා. හරිද? එතකොට උත්තර ලියද්දි වල ගැහෙන කම්මුල් කියලා විතරක් ලියන්න එපා. වල ගැසෙන කම්මුල් හෝ එසේ නොවන කම්මුල්. මේ දෙකක් තියෙනවානේ. අන්නේ දෙකම ලියන්න ඕන. හරි නේද? ඊළඟට ඍජු මාපට ඇඟිල්ල සහ ඔයාලා අත දික් කරාම මෙහෙම ඍජු මාපට ඇඟිලි තියෙනවා සමහර අයට. සමහරුන්ට මෙහෙම පිටිපස්සට වක්‍ර වෙච්ච මහපට ඇඟිලි තියෙනවා. තවත් කට්ටියට හිස කෙස් වල බලන්නකො ඔයාලගේ මේ නළලේ ඉස්සරහට සමහර කට්ටියගේ කෙස් පිහිටලා තියෙන ඉස්සරහට තුඩක් වගේ. සමහර කට්ටියගේ එහෙම නැහැ. අන්න ඒ විදිහට පිහිටන එක සාමාන්‍ය සුලභ ආවේනික ලක්ෂණ කියලා කියන. අපි ඉස්කෝලේ ගත්තාම ක්ලාස් එකක ගත්තාම මේ ඕන තරම් හොයාගන්න පුළුවන් මේ විදිහේ දෙපැත්තට මේ ලක්ෂණ වෙන් වෙච්ච කට්ටිය. හරි. ඊළඟට අපිට හිස කෙස්වල අර ක්‍රේල් කොණ්ඩ තියෙනවා. එහෙම නැත්නම් එහෙම නැති කට්ටිය. අපේ පන්තියේ කාර්යද ක්‍රේල් කොණ්ඩයක් තියෙන්නේ. කිව්ව ගමන් මතක් වෙන්න ඕන කෙනෙක්ව. කාර්යද ක්‍රේල් කොණ්ඩයක් තියෙන අපේ පන්තියේ. හොඳ ක්‍රේල් කොණ්ඩයක්. කාටද තියෙන්නේ? කියන්න නම. ආශිර්වාද වලට. ඇයි තව පිරිමි ළමයෙකුත් ඉන්නේ? හොඳ ක්‍රේල් කොණ්ඩයක් තියෙන චූටි ක්‍රේල් කොණ්ඩයක් තියෙන කෙනෙක්. කවිෂද? කවිෂගේ බාන්නක එයාගේ හොඳට හොයන්න පුළුවන් එක. එයාගේ කොණ්ඩේ ක්‍රේල් කොණ්ඩයක්. ඊළඟට ආයෙ තියෙනවා ගොඩක් අයට තියෙන්නේ සාමාන්‍ය බොකුටු නැති කොණ්ඩ. ඊට අමතරව මේ වගේ බොකුටු කොණ්ඩක් තියෙනවා. ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ මිනිස් විශේෂයේ පවතින සුලභ නෑ දුලභයි. හරි අඩුවෙන් තමයි මේ වගේ ලක්ෂණ තියෙන්නේ. එහෙනම් දුලභ ආවේනික ලක්ෂණ කියලා කියනවා මෙන්න මේ ලක්ෂණ.
ඇඟිලි දෙකක් චර්මයෙන් සම්බන්ධ වෙලා තියෙන එක බද්ධ වෙලානේ. එතකොට බද්ධ අංගුලිකතාවය, බහු අංගුලිකතාවය කියන්නේ ඇඟිලි ගොඩක් ඇඟිල්ලක් වැඩිපුර පිහිටන එක. අපේ ඉස්කෝලේත් මං හිතන්නේ ඉන්නවා කවුරු හරි ළමෙක් ඔය ඇඟිල්ලක් වැඩිපුර තියෙන. ඊට පස්සේ සමහර නළුවෝ ඉන්නවා මේ ඇඟිලි වැඩිපුර තියෙන. එතකොට කීප දෙනෙක් තමයි ඉන්නේ, ගොඩක් නැහැ. එතකොට බහු අංගුලිකතාවය, බද්ධ අංගුලිකතාවය, ඇලි බව, ඇලි කට්ටිය දැකලා තියෙනවද ඔයාලා? ආය දුඹුරු හෝ නිල් ඇස් පිහිටීමත් දුලබ ආවේනික ලක්ෂණයක්. අපේ ඇස් ගත්තාම ගොඩක් කට්ටියගේ කළුයි, එහෙම නැත්නම් ලා දුඹුරුයි. මෙන්න මේ ෆොටෝ එකේ තියෙනා වගේ දුඹුරු හෝ නිල් ඇස් කියන්නේ හරි දුලබ ආවේනික ලක්ෂණයක්. පැහැදිලිද? හරි. ඊළඟට මම දැන් අහන ප්‍රශ්නයක් උත්තර දෙන්න ඕනේ. ඔබගේ මව හා පියාගේ සියලුම ලක්ෂණ ඔයාලා ළඟ තියෙනවද? ඔබගේ මව සහ පියාගේ සියලුම ලක්ෂණ ඔබ සතුද? නෑ. නෑ නේද? සියලුම ලක්ෂණ very good. නැත. ඔබගේ මව හා පියාගේ සියලුම ලක්ෂණ ඔයාලා ළඟ නැහැ. ඊළඟ ප්‍රශ්නේ තමයි මව හෝ පියා තුල නොමැති ලක්ෂණ ඔබ සතුද? මව හෝ පියා තුල නොමැති ලක්ෂණ? very good. ඔව්. මව හෝ පියා තුල නොමැති ලක්ෂණ. very good. ඔබ සතුව තියෙන්න පුළුවන්. එහෙනම් කොහොමද මෙහෙම වෙන්නේ ළමයි? ගොඩාක් ලක්ෂණ හැබැයි අපේ අම්මගේ හරි තාත්තගේ හරි වගේ. එහෙම නැත්නම් මේ දෙන්නගෙන්ම ආපු ලක්ෂණ තමයි ගොඩක්ම තියෙන්නේ. වැඩිපුරම තියෙන්නේ මව සහ පියාගෙන් ලැබිච්ච ලක්ෂණ. එහෙනම් පියා හා මව් පාර්ශවයේ ලක්ෂණ බොහෝමයක් පරම්පරාවෙන් පරම්පරාවට උරුම වෙනවා. ඒක නිසා තමයි අපි ගොඩක් අම්මා හෝ තාත්තා නැත්නම් මේ දෙන්නම වගේ වෙන්නේ. හැබැයි ආවේනික ලක්ෂණ අර මං කිව්ව ලක්ෂණ අපිට ලැබෙන ලක්ෂණ පරම්පරා කිහිපයක් මග හැරලා ඊළඟ පරම්පරාවට සම්ප්‍රේෂණය වෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් ඔයාලා ඔය නෑ කිව්ව අම්මා හරි තාත්තා හරි ළඟ නෑ කිව්ව ලක්ෂණේ සමහරට ඔයාලගේ ආච්චිට හරි සීයාට හරි එහෙම නැත්නම් එයාලගේ අම්මලා තාත්තලාට ඔයාලගේ පරම්පරාවේ අතීතයට ගියාම කාට හරි තිබිච්ච ලක්ෂණයක් තමයි ඔයාලට ඇවිල්ලා තියෙන්නේ. සමහරට ඔයාගේ අම්මටයි තාත්තටයි දෙන්නටම සින්දු කියන්න බෑ. හැබැයි පුතාට හරි දුවට හරි ලස්සනට සින්දු කියන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලා වම් අතින් ලියන ළමෙක් නම් ඔයාගේ අම්මවත් තාත්තවත් වම් අතින් ලියන කෙනෙක් නෙමෙයි. හැබැයි ඔයාලා හොයලා බලලා අතීතයට ගිහින් බැලුවොත් ඔයාලගේ ආච්චි හරි සීයා හරි වම් අතින් ලියන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙනම් ඒ ලක්ෂණය මොකද වෙන්නේ? අම්මටයි තාත්තට අම්මට එන්නේ නැතුව ඊට පස්සේ සම්ප්‍රේෂණය වෙන එක පරම්පරාවක් මගහැර ඔයාලට. අන්න ඒ විදිහට ආවේනික ලක්ෂණයක් පරම්පරා කිහිපයක් මගහැරලා ඊළඟ පරම්පරාවකට සම්ප්‍රේෂණය වෙන්න පුළුවන්. හරිද? තේරුණාද? කොටලුවා කියන සතා දන්නවද? නෑ. අයියෝ මෙයා මුකුත් දන්නේ නැහැනේ බලන්න. මේ ළමයි කොටලුවා මම කියන්න ඔයාලා හොයන් ඉන්න ඕනේ. හරිද? කොටලුවා කියන සතා කවුද? ඔන්න සෞන්දර්යදී හොයන් ඉන්න ඕනේ. කොටලුවා කවුද? කොටලුවා කියන සතා හැදෙන්නේ මොන සත්තු දෙන්න මුහුම් වෙලාද කියලා හොයන් ඉන්න ඕනේ. දැන් මේක මේ කට්ටේ ආයෙ ලොග් වෙන්න මේ සතියකින් හොයන් එන්න ඕනේ. හරිද? කොටලුවා හැදෙන්නේ කොහොමද කියලා. එතකොට ළමයි මොකද්ද බැටළුවා හෙළුවා කියලා බැටළුවා නෙමෙයි. කොටලුවා කියන්නේ නිකන් පොඩි මේ බූරුවෙක් වගේ සතෙක්. හොයන් එන්නකො හරිද?